හෙට ඡන්දෙත් එක්ක අපි බලමු මේ නිවාඩු දවස්වල අපි දුවමු. ඔව් පොඩක් දුවද්දී ඇගේ ඉතින් සමබරතාවය එහෙම වර්ධනය වෙනවා. දැන් අපි මෙතන ඉඳන් කිලෝමීටර් 5ක් විතර දුවන් තමයි අපි කල්පනාව. බලමු ඉතින් දැන් අපි පොඩ්ඩක් පුළුවන් වේද බලමුකෝ. මේ බල්ලොත් ඉන්නවා ඉතින් දුව ගන්න පුළුවන්ද? අද අපි කට්ටියම ඇවිල්ලා නෑ. මෙතන 4 දෙනයි වගේ ඉන්නේ. දැන් අපි හොල්මන් තව ඔයාලා ඉතින් අපේ YouTube channel එක එහෙම subscribe කරලා නැත්තම් ඒකත් ආදරෙන් මතක් කරන එක subscribe කරලා අපිට පොඩි support එකක් ලබා දෙන්න. තව අපිට කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාන්න, ෂෙයා පාරක් දාන්න කියලා. හරි අපි දැන් දුවමු. මොකද මේ හරි ඉතින් බල්ලෝ එහෙම ඉන්නවා. අපි ඉතින් හිමින් සැරේ තමයි දුවන්න ඕනේ. දැන් ඉතින් එළිය එන්නත් ළඟයි. මේ අපේ කට්ටිය ඉන්නවා මේ. ඔයාලා තව අපේ කලින් වීඩියෝ එකකට අපි හිතුවේ නැති තරම් වීව්ස් ප්‍රමාණයක් ලබා දුන්නා. එහෙනම් ඒ ඔක්කොටම ඔයාලට ස්තුතියි. තව ඉතින් අපි ඒ වගේ වීඩියෝත් ගේනවා. තව අපි දහම් පාසලෙත් වැඩ ටිකක් ඉස්සරහට ගේනවා. ඒකට ඔක්කොටම ඔයාලා සපෝට් ලබා දෙයි කියලා මං හිතනවා. ඒ හින්දා දුම් දුම්. ඊට කවුද ඉන්නව අර? කියලා බලාගෙන යමන් ඈ. බලාගෙන යමන් බල්ලෝ ඔව් වලව්වට යන්න කියලා දාලා ඉන්නවා. ගෙදර කයිද? බල්ලෝ යාය එකට ඇයි බං යාය 001 එකට යන්න කියලා තිබ්බේ? 0 0 නෑ. 0 0 ගිහිල්ලා. ගයිස් දැන් අපි කිරිල්ල බොක්ක හරියටම වෙලා ඉන්නේ. පොඩ්ඩක් අපි දැන් මහන්සි. ඒ හින්දා පොඩ්ඩක් මේ ඇවිදන් යනවා ඉතින්. දැන් දුවන් ආවේ මෙච්චර වෙලා. ගයිස් ඉතින් මේ අපේ කට්ටිය දුවනවා මේ. බඩ ගන්නවා කට්ටිය දුවනවානේ. මේ නදිලෂාන් සින්දු අහනවා. බලන්න මේ උදේට දුවන්න ඕනේ. සින්දුව අහලා ඉතින් ආතල් එක යනවා. පේනවනේ. අර මේ වැටෙනවා මේ පණ නෑ මේ. කෝ ඩයල් එක වර මේ මේ අර මේ පණ නෑ මේ. බලන් ඉන්නේ දාඩුවා. හරි හරි බං ටෝච් ගන්න එපා. ඒ අපි ආයේ හැරිලා යමු බං. ඉදිරියට තියෙන්නේ. ආ තවුට කියන තැනින් හැරෙන්න. මේ ටාජ් ගන්න තමයි තියෙන්නේ. වීඩියෝ එක කරලා එන ගමන් අපි මේ ඔයාලා පොඩි පණිවිඩයක් අහන්න යන්නේ. අපි මේ චැනල් එකේ නම මාරු කරන්න යන්නේ. ඔයාලා කැමති නමක් යටින් කමෙන්ට් කරන්න යන්න. කියන්නකෝ කොහොමද එක. කොහොම හරි හොඳ නමක් අපිට දෙන්න. අපි ඉතින් නම වෙනස් නම කරන්න වෙනස් කිව්වා. කරන්න යන්නේ ගොඩක් අයට අර නම අඳුර ගන්න බැරි හින්දා. නම වෙනස් කරන්න යන්නේ. ඒ කියන්නේ නම වෙනස් කරන්න කලින් ඔයාලට අඳුර ගන්න බැරි වෙයි කියලා අපි කලින් කියන්නේ. ඔයාලා කමෙන්ට් කරා යන්න පල්ලෙන්.